රයිඩ් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ මේ e-channel එකෙන් හරහා ඔයා appointment එකක් දැම්මා නම් ඒක හදිස්සිය ඔයාට ඒ appointment එකට ය아가න්න බැරුව ගියොත් ඒ appointment එක cancel කළා කොහොමද අපි ගෙවපු මුදල් නැවත refund කරගන්න කියන දේ සම්බන්ධව තමයි ඔයාව දැනුවත් කරන්න. ඉතින් ඕගොල්ලෝ දැන්ටමත් ඔයා මේ වීඩියෝ එක බැලුවේ e-channel එකෙන් හරහා appointment එකක් දාගන්නේ කොහොමද කියන දේ සම්බන්ධයෙන් තොරතුරු දැනගන්න නම් ඔයාට පුළුවන් මම මේ සම්බන්ධයෙන් කලින් කරපු වීඩියෝයක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට කාඩ් එකෙත් බලා ගැනීමේ හැකියාවක් තියෙයි. ඒක මම ලින්ක් එක දාලා තියෙනවා description එකේ වීඩියෝ එකේ කොහොමද appointment එකක් නිවැරදිව දාගන්න කියන දේ සම්බන්ධව මේ වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මම මෙතනදී කතා කරන්නේ මේ වීඩියෝ එකෙන් ඒ දාපු appointment එක අපිට හදිස්සිය හරි appointment එකට ය아가න්න බැරුව ගියොත් cancel කරලා refund කරගන්නේ කොහොමද සල්ලි කියන දේ සම්බන්ධව. ඉතින් විශේෂයෙන්ම මම ඒ අපොයින්ට්මන්ට් එක දාන එක ගැනත් මෙතනදී ඔයගොල්ලන්ට සඳහන් කරන්න ඕනමයි. ඔයාට මේ විදිහට e-channel එක හරහා රිෆන්ඩ් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. e-channel අපොයින්ට්මන්ට් එක දාන වෙලාවේ මෙන්න මෙතන තියෙනවා මේ no show refund කියන එක කියලා මෙතන ඔප්ෂන් එකක් තියෙනවා. එතෙන්ට ඔයා ටික් එකක් දාලා තිබ්බොත් තමයි ඔයාට මේ විදිහට e-channel හරහා ඒ රිෆන්ඩ් එක නැවත ලබා ගැනීමේ හැකියාව තියෙන. ඉතින් මම මේ සම්බන්ධයෙන් තොරතුරු දැනගත්තේ මටත් හදිසි අවශ්‍යතාවයකදී දාපු අපොයින්ට්මන්ට් එකකට ය아가න්න බැරි වුණා. ඉතින් එතනදී මම මේක කොහොමද මේක කැන්සල් කරලා රිෆන්ඩ් කරන්න මම මේ වෙනකොට පේමන්ට් කරලා තිබ්බේ. ඉතින් ඒ සල්ලි කොහොමද ගන්න කියන දේ සම්බන්ධයෙන් තොරතුරු දැනගන්න උන වෙලාවේ මම e-channel එකට ඒගොල්ලන්ව කන්ටැක්ට් කරලා ඒගොල්ලන්ගේ කෝල් සෙන්ටර් එකට කන්ටැක්ට් කරලා තමයි තොරතුරු දැනගත්තේ. එතනදී ඔයගොල්ලෝ මට කිව්වා අඩුම ගානේ ඔයා මේ අපොයින්ට්මන්ට් එක කැන්සල් කරනවා නම් ඔයාගේ අපොයින්ට්මන්ට් ටයිම් එකට පැය භාගයකටවත් කලින් මේ මෙන්න මේ process එක කරන්න නැත්නම් සල්ලි රිෆන්ඩ් කරගැනීමේ හැකියාවක් නැහැ කියලා. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕන ඔයා මේ විදිහට no show refund එකට ටික් එකක් නොදා. ඒ කියන්නේ ඔයා no show refund එක දැම්මොත් additional අපිට රුපියල් 275ක service charge එකක් ගෙවන්න වෙනවා. නමුත් ඒකෙන් ඕගොල්ලන්ට ඒ අපොයින්ට්මන්ට් එකට වීදම් කරපු අනෙකුත් සියලු සල්ලි ඕගොල්ලන්ට නැවත රිෆන්ඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් එක ඔයා සිලෙක්ට් කරලා තිබ්බොත් අනිවාර්යයෙන්ම මේ අපොයින්ට්මන්ට් එකට යන්න පුළුවන් නම් ඒ වෙලාවට නම් දාගත්තේ මේක දැමීමේ අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. නමුත් ඔයාට යම් කිසි වෙන හේතුවක් මත යන්න බැරි වෙන්න ඒ වගේ ඩවුට් එකක් තියෙන වෙලාවක නම් හොඳම දේ වෙන්නේ මේ no show refund එක දාලා ඔයාගේ අපොයින්ට්මන්ට් එක දාන එකයි. ඒ හින්දා ඒකයි මම කිව්වේ අපොයින්ට්මන්ට් එක දාන එක සම්බන්ධයෙන් අපොයින්ට්මන්ට් එකක් දාන විදිය සම්බන්ධයෙන් කරපු මගේ වීඩියෝ එක බලන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කළේ. රයිට් අපි බලමු. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ ඔයගොල්ලෝ e-channel එක කරා අපොයින්ට්මන්ට් එකක් දැම්ම නම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට email එකට ඔයගොල්ලන්ගේ අපොයින්ට්මන්ට් ටයිම් එක ඩේට් එකේ සියලු විස්තර දාලා ඕගොල්ලන්ට ඊමේල් එකට එනවා. ඒත් එක්කම ඕගොල්ලන්ගේ මොබයිල් ෆෝන් එකටත් එනවා මැසේජ් එකක් ඔයාගේ අපොයින්ට්මන්ට් ටයිම් එකයි ඒ සියලු විස්තර ටික දාලා එතන තියෙනවා රෙෆරන්ස් නම්බර් එකක් තියෙනවා ඔයාගේ අපොයින්ට්මන්ට් එකට අදාළයි. ඉතින් මෙන්න මේ රෙෆරන්ස් නම්බරේ මේ තියෙන මම දාපු අපොයින්ට්මන්ට් එකට අදාළ රෙෆරන්ස් නම්බරේ ඔයාට පුළුවන් එන්නේ ඒ රෙෆරන්ස් නම්බරේ e-channel වල තියෙනවා. ඔයා ගිහිල්ලා ගහන්න e-channel refund කියලා තියෙනවා. Google එකේ ගහුවනම් e-channel refund කියලා මෙන්න මේ විදිහ ඉන්ටර්ෆේස් එකක් ඔයාට එයි. මේ තියෙන්නේ ඉන්ටර්ෆේස් එක. එතනදී ඔයාට තියෙනවා refund request එකක් කරන්න. මෙන්න මේ විදිහට මේ වගේ පොඩි details වගේ තමයි ඔයාට fill කරන්න තියෙන්නේ. මෙතන මුලින්ම තියෙනවා reference number එක. අර මම පෙන්නපු අපේ appointment එකට අදාළ reference number එක email එකෙන් ඔයාට පුළුවන් මෙතනින් copy කරලා අරගෙන මේකේ paste කරන්න පුළුවන්. නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ අතේ mobile phone එකට නම් ඇවිල්ලා තියෙන alert එක අපොයින්ට්මන්ට් එක ඒක බලාගෙන මෙතන රෙෆරන්ස් නම්බර් එක ටයිප් කරගන්න. ඒත් එක්කම ඔයා මේ කැන්සල් එක අපේ මෙව් එක මොකක්ද අපොයින්ට්මන්ට් එක කැන්සල් කරන්න රීසන් එක මෙතන අහනවා ඒගොල්ලෝ. මෙතන රීසන්ස් කිහිපයක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ අදාළ රීසන් එක I have another appointment at the time. මේ වෙලාවේ මට වෙන අපොයින්ට්මන්ට් එකක් වැටෙන්න පුළුවන්. ඒත් එක්කම නැත්නම් මට අපොයින්ට්මන්ට්ස් දෙකක් වැටලා තියෙන්න පුළුවන්. ඒත් එක්කම සහභාගී හැකියාවක් නැහැ. අපොයින්ට්මන්ට් එකට සහභාගී වෙන්න හැකියාවක් නැහැ. unable to attend to the appointment. ඒ බඳ නැත්නම් I change my mind මගේ අදහස් වෙනස් කළා වෙන්න පුළුවන්. ඒත් එක්කම doctor has cancelled the session. සමහරට doctor session එක cancel කරලා වෙන්නත් පුළුවන්. අන්න ඒ අවස්ථාවන් වලදී ඔයාලට පුළුවන් මෙතනින් එකක් select කරලා ඉදිරි process වලට යන්න ඒ process වලින් එකක් select කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන bank refund එක බැංකුවට නම් refund කරගන්න ඕනේ. ඒත් එක්කම add to bill එකකට නම් add කරගන්න ඕනේ. එතනදී ඒකට ටික් එක දාලා ඉදිරි කටයුතු කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට enter කරන්න තියෙනවා ඔයාගේ phone number එකක්. අපි බලමු මෙතනදී bank එකකට නම් ගන්න ඔයාලට තියෙනවා මෙතන bank account holder එකේ නම ඒත් එක්කම bank එකේ නම ඊට පස්සේ branch එකේ නම මේ බැංකුවට අදාළ branch එකේ නම ඒත් එක්කම account number එක දාලා මෙතනින් submit කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට වැඩ කරන දින 5ක් ඇතුළත තමයි මට කිව්වේ ඔයාලගේ මුදල් රිෆන්ඩ් වෙයි කියන දේ සම්බන්ධයෙන් ඒගොල්ලෝ මට කිව්වේ.
ඇත්තටම මම මේ විදිහට මට රිෆන්ඩ් කළේ නෑ මම අවසාන මොහොතේ තොරතුරු දැනගෙන නැවත මගේ අපොයින්ට්මන්ට් එක ගියා. හින්දා මට මේ විදිහට රිෆන්ඩ් රික්වෙස්ට් එක දාන්න අවශ්‍යතාවයක් උන්නේ නෑ. නමුත් මම මේ සියලු තොරතුරු ඊ channel කෝල් සෙන්ටර් එකට කතා කරලා තමයි තොරතුරු ලබා ගත්තේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ප්‍රොසෙස් කරලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ සබ්මිට් කරාට පස්සේ ඉදිරි තව මොනවා හෝ ඕගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් ආවා නම් කොහොමද ඔයාලට අනිවාර්යෙන්ම එයි. ඊමේල් එකක් හෝ මැසේජ් එකක් එන්නේ නැති. ඒ ආපු විස්තරات ඕගොල්ලන්ට පුළුවන් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් අනිකුත් මේ වීඩියෝ එක බලන කෙනෙක්ට දැනගන්න ෂෙයා කරගන්න ඕගොල්ලන් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒත් එක්කම ඔයාලට දවස් කීයක් ගියාද ඔයාගේ මුදල් රිෆන්ඩ් වෙන්නේ කියන දේ සම්බන්ධවත් සම්පූර්ණ මුදල් ලැබුණද යම් කිසි මුදලක් ඒගොල්ලෝ තියාගෙන දෙයක අපි කියමුකෝ no show refund amount එක මම හිතන්නේ ලැබෙන්නේ නැහැ. අන්න ඒ විදිහට ඕගොල්ලන් පුළුවන් කමෙන්ට් එකක් දාන්න ඕගොල්ලන්ට ලැබුණු මුදලද මොනවද කපාගත්තේ ඒ වගේ සර්විස් charge මොනවා හරි කැපුවා නම් ඒවා කපපු මුදල් කොච්චරද කියලාත් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ තමයි මේ මට අවශ්‍ය වුණේ මේක කොහොමද රිෆන්ඩ් කරගන්න කියන දේ සම්බන්ධව සමහර කෙනෙක් බය වෙන්න පුළුවන් අපිට එහෙම ඔප්ෂන් එකක් නැද්ද කියලා. නෑ ඇත්තටම තියෙනවා. ඊ channel එකෙන් හරහා වාගේ අපොයින්ට්මන්ට් එකට ය아가න්න බැරුව ගියොත් මෙන්න මේ ස්ටෙප්ස් ටික ඕගොල්ලන්ට පුළුවන් අනුගමනය කරන්න. අනුගමනය කළා නැවත ඕගොල්ලන්ගේ සල්ලි මුදල් නැවත ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒත් එක්කම මේ ප්‍රොසෙස් එක කරද්දී යම්කිසි ගැටලුවක් මතුවුණා නම් ඒකත් කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට අපිට පුළුවන් ඒ සම්බන්ධයෙන් ඕගොල්ලන්ට තොරතුරු හොයලා විස්තර හොයලා ඕගොල්ලන්ට කොහොමද ගැටලුව निराකරණය කරගන්න කියන දේ සම්බන්ධයෙන් ඕගොල්ලන්ව දැනුවත් කිරීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියේදී ප්‍රයෝජනවත් වේ වැදගත් වේ කියලා හිතනවා. channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. thank you very much.